ඔගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ අපි හැමෝම ආසාවෙන් බොන ෆලූඩා හදන විදිය. මම අද අරන් තියෙන්නේ හරියම පොඩි දේවල් ටිකක් ඔයගොල්ලන්ට ලේසියෙන් හොයාගන්න පුළුවන්. මේ තියෙන්නේ basil seeds. ඔයගොල්ලන්ට ඕනම සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. මම මේක විනාඩි 20ක් විතර වතුර පොඟවලා තමයි අරන් තියෙන්නේ. ඊට පස්සේ මම රෝස් සිරප් එක ඇඩ් කරගන්නවා. ඔයගොල්ලන්ට ඕනම සුපර් මාකට් එකකින් මම මේ අද අරන් තියෙන දේවල් හොයාගන්න ලේසියි. මම මෙතන අරන් තියෙනවා වර්මසිලි. වර්මසිලි ටිකක් ඔයගොල්ලන්ට අලුත් දෙයක් වෙන්න පුළුවන්. මේක noodles එකක්. මේක මම වතුරේ තම්බලා තමයි noodles හදන විදිහට තම්බලා තමයි අරන් තියෙන්නේ. මේකට ඕන ඔයගොල්ලන්ට වෙන වෙන පාටවල් දාගන්නත් පුළුවන්. මම අරන් තියෙන්නේ පාට නොදා. මොකද ඒකට ගොඩාක් කලර්ෆුල් වෙන වැඩි නිසා. මම දැන් අරන් තියෙනවා මෙතන කිරි. ඔයගොල්ලන්ට කිරි උණු කරලත් ගන්න පුළුවන්. නැත්නම් සීතල කිරිත් ගන්න පුළුවන්. දැන් අපි වැනිලා අයිස්ක්‍රීම් දාගමු. වැනිලා අයිස්ක්‍රීම් වලට අකමැති කෙනෙක් නම් ඔයගොල්ලෝ කැමති අයිස්ක්‍රීම් එකක් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මම ආසයි වැනිලා අයිස්ක්‍රීම් දාලා බොන්න ෆලූඩා එක. ඒකට ගොඩාක් රසයි. ඒක නිසා මම වැනිලා අයිස්ක්‍රීම් යොදා ගන්නවා. මේ තියෙන්නේ අපි එදිනදා ජීවිතේ භාවිතා කරන ජෙලි ඕන කෙනෙක්ට හදාගන්න ලේසි. වතුර වලට උණු වතුර ටිකක් අරගෙන ඒකට පැකට් එක මික්ස් කරලා දාලා තමයි ජෙලි හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ කැමති පාටක් යොදා ගන්න පුළුවන්. ඒ වගේම මේකට අගර් උනත් භාවිතා කරන්න පුළුවන්. ජෙලි වගේම තමයි අගරුත්. මට ලේසියෙන් හොයාගන්න පුළුවන් දේ තමයි ජෙලි. ඉතින් මම ඒකට භාවිතා කරනවා. දැන් අපිට තියෙන්නේ ෆලූඩා එක ඩෙකරේට් කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් නම් මේකට නට්ස් භාවිතා කරන්නත් පුළුවන්. නට්ස් වලට කැමති නැති කෙනෙක් නම් මම මේ හදන විදියට වර්මසිලි basil seeds දාලා ඩෙකරේට් කරගන්නත් පුළුවන්. මම මේ අද හදපු ෆලූඩා එක ගැන කියනවා නම් මේක ගොඩාක් ඇඟ කූල් කරන ඩෙසර්ට් එකක්, හරි ඩ්‍රින්ක් එකක් විදියට තමයි මිඩල් ඊස්ට් වල රටවල් වල ඉන්න අයට භාවිතා කරන්නේ. මොකද ගොඩාක් රස්නේ අධික රටවල් වල ඉන්න අය ගොඩාක් කූල් වෙන්න ඇඟ නිවෙන බීමක් තමයි හොයන්නේ. ඉතින් ඒගොල්ලෝ තමයි මේක හොයාගෙන තියෙන්නේ. හරිම ඇඟ කූල් වෙන බීම එකක්. හදලා බලලා රස කොහොමද කියන්නත් අමතක කරන්න එපා.